අපේ රටට ලිඛිත ඉතිහාසයක් සහ නොලියූ ප්‍රාග් ඉතිහාසයක් තියෙනවා. අපි අයිති වෙන්නේ කොහෙටද? ප්‍රාග් ඉතිහාසයටද? ඉතිහාසයටද? නැතිනම් මේ දෙකටමද? අපේ ජානවල කතාව මොකක්ද? අපේ ශරීරය තුල ජීවත් වන වසර දසදහස් ගණනක් පැරණි ඒ මහා මුත්තා ගැන ඔබ අසා තියෙනවද? අප ඔවුන්ව හඳුන්වන්නේ බලංගොඩ මානවයා කියලයි. දැන් විද්‍යාත්මකව සොයාගෙන තියෙනවා අපි බලංගොඩ මානවයාගේ ළඟම නෑයෝ බව. වෙනත් විදිහකින් කියනවා නම් බලංගොඩ මානවයා තමයි අපේ මහා මුත්තා. මීට වසර 70,000කට පමණ පෙර ඔවුන් නැගෙනහිර අප්‍රිකාවෙන් පිටත් වුණා. ශ්‍රී ලංකාවට ඇතුල් වුණේ මීට වසර 50,000කට පමණ පෙර. ශ්‍රී ලංකාවේ මීට පෙරත් මානවයන් සිටි බවට මෙවලම් සාක්ෂි තිබුණත් දැනට මානව සැකිලි හමු වෙලා තියෙන්නේ මේ බලංගොඩ මානව පරම්පරාවට අයිති මානවයන්ගේ විතරයි. ඔවුන් මෙම සිතියමේ පෙන්වා දී ඇති ගමන් මාර්ගය හරහා ඔස්ට්‍රේලියාව දක්වාම ගියා. මේ අයගේ ජාන සලකුණු හඳුන්වන්න ජාන විද්‍යාඥයෝ AASI Ancient Ancestral South Indian කියලා නමක් දුන්නා. ඒකට හේතුව තමයි අප්‍රිකාවේ සිට පැමිණි මේ දඩයම්කරුවන් වැඩිම සාන්ද්‍රණයක් පවතින ප්‍රදේශය දකුණු ඉන්දියාව වීමයි. නමුත් එමගින් මේ අය දකුණු ඉන්දියාවෙන් ආවා කියලා වැරදි අදහසක් දෙනවා. අපේ රටේ මේ දඩයම්කරුවන් නැත්තම් මේ බලංගොඩ මානවයා ගැන තියෙන සාක්ෂි ඉතාමත් ප්‍රබලයි. ශ්‍රී ලංකාවෙත්, උතුරු ඉන්දියාවෙත්, පාකිස්තානෙත්, අන්දමන් දූපත්වලත් මේ අයගේ පරම්පරා ඉන්නවා. ඉතින් මේ නම ගැන දැන් විවිධ විවේචන තියෙනවා. SAHG South Asian Hunter Gatherer දකුණු ආසියානු දඩයම්කරුවෝ. මේ නම වඩාත් සාධාරණ නාමය කියලා දැන් විද්‍යාඥයෝ හිතනවා. දැන් AASI කියලා කියපු ගමන් ඔයාලට මතක් වෙන්න ඕනේ මේ කියන්නේ SAHG ගැන කියලා. එනම් අප්‍රිකාවෙන් පැමිණි දකුණු ආසියාවේ සිටින දඩයම්කරුවෝ ගැන කියලා. අප බොහෝ කලක් සිතා සිටියේ වැඩි ජනතාව සහ සිංහල ජනතාව වෙනස් ජාතීන් දෙකක් ලෙසයි. නමුත් සත්‍යය එය නොවේ. සිංහල සහ වැඩි ජනතාව යනු එකම ගසක අතු දෙකක්. වෙනස වෙන්නේ මෙම දෙපිරිස එකිනෙකට වෙනස් ජීවන පැවතුම් දෙකක් තෝරාගෙන සිටීමයි. අපි ගමට ආවා, ඔවුන් කැලයේම සිටියා. අපි සිංහල වුණත්, ලංකාවේ දෙමළ වුණත්, වන්නියල ඇත්තෝ වුණත් බලංගොඩ මානවයාගේ ජාන අප කාතුලත් පවතින බව විවිධ විද්‍යාඥ පිරිස් කළ පර්යේෂණ වලින් සොයාගෙන තියෙනවා. මෙයින් පසක් වන්නේ අප කතා කරන භාෂාව කුමක් වුවත් අපේ මුතුන් මිත්තා එකම කෙනෙක් කියලයි. ඒ තමයි බලංගොඩ මානවයා. බලංගොඩ මානවයාගේ ජාන සලකුණු අපේ ශරීරයේ විවිධ ප්‍රමාණ වලින් තියෙනවා. වසර දහස් ගණනක් කඳුකරලෙන්වල දිවිගෙවූ බලංගොඩ මානවයාගෙන් සමහරු ක්‍රමයෙන් පහතරට නිම්න කරා ව්‍යාප්ත වුණා. මෙසේ සෙමින් ක්‍රමයෙන් ඔවුන් ග්‍රාමීය ජීවිතය ආරම්භ කළා. අපේ භාෂාව අපේ අතීතයේ පවසන ජීවමාන සාක්ෂියක්. ඔබ දියපහරක් එහෙමත් නැත්නම් මුහුද අසල සිටගෙන සිටින විට ගත දැවටෙන සුළඟ හෝ ඔබ උදෑසන අහස දෙස බලන විට පායන ඉර ඔබට කියන්නේ අපේ අතීතයේ හඬයි. මේ සුළඟ, දිය, ඉර යන වචන වසර දසදහස් ගණනක් පරණ බව ඔබට නිකමටවත් හිතුණද? අද ඔබ දකින සිංහල හෝ වන්නියලැත්තන්ගේ හෝ ලංකාවේ දෙමළ හෝ සෑම මුහුණක් පිටුපසම වසර 50,000කට පෙර ගල්ලෙන් සිත්තම් කළ ඒ පුරාණ මානවයාගේ ජීවය රැඳී තියෙනවා. ටිබෙටෝ බුරුම සහ ඔස්ට්‍රෝ ආසියාතික සංචාරකයින් මුහුදු මාර්ගයෙන් අපේ රටට පැමිණි බවට සාක්ෂි තියෙනවා. මෙය එක වතාවකදී පමණක් සිදු වූ දෙයක් නොවේ. නමුත් පළමු වරට ඔවුන් පැමිණි කාල වකවානුව ගැන විවිධ මත තියෙනවා. ඔවුන්ගේ පැමිණීම අපේ සංස්කෘතිය ශක්තිමත් කිරීමට හේතු වුණා.
ඉන්දු නිම්න ශිෂ්ටාචාරයේ බිඳ වැටෙද්දී එහි වැසියන් ඉන්දියාව තුළට ගමන් කළා. සමහරුන් දකුණු ඉන්දියාව හරහා ලංකාවටත් ආවා. එම ජනතාවගෙන් කොටසක් අප සමග මිශ්‍ර වුණා. මේ අය ඉන්දු නිම්න ශිෂ්ටාචාරයෙන් ආවට ඔවුන්ගේ පුරාණ මුල් ගම්බිම් ඉරානය. ඔවුන් අවුරුදු දහස් ගණනකට කලින් ඉරානයෙන් පිටත් වූ නවශිලා යුගයේ ගොවියෝ. ඔවුහු මෙරටට පැමිණ අපේ සංස්කෘතියට තවත් ශක්තිමත් කුළුණක් එක් කළා. ඉන් පසුව ඉන්දියාවේ නැගෙනහිර වංග දේශයෙනුත් බටහිර ලාට දේශයෙනුත් ආර්ය භාෂකයන් මෙරටට පැමිණියා. ඔවුන් ඉන්දියාවේ ඉඳන් ආවට ඔවුන්ගේ පුරාණ මුල් ගම්බිම් බටහිර ස්ටෙප් තනබිම් සහ මධ්‍යම ආසියාවයි. ඔවුන් මධ්‍යම ආසියාවේදී දෙපැත්තට බෙදී එක් පිරිසක් ඉන්දියාව දෙසටත් අනික් පිරිස ඉරානය දෙසටත් ගමන් කළා. ඉන්දියාවේ සිට පැමිණි ඔවුන්ගේ සංස්කෘතිය අපේ සංස්කෘතිය සමග ඉතා අපූරුවට ශක්තිමත්ව ඒකාබද්ධ වුණා. විශේෂයෙන්ම අද අපි මේ කතා කරන සුන්දර සිංහල භාෂාවේ පෝෂණයට ඔවුහු විශාල රුකුලක් වුණා. බුදු දහම රාජ්‍ය දහම බවට පත්වීමත් සමග මේ සියලුම දේ එක් වී ශ්‍රේෂ්ඨ සිංහල බෞද්ධ මහා ශිෂ්ටාචාරය ගොඩනැගුණා. මේ සෑම සංක්‍රමණයක්ම අපේ සංස්කෘතිය හැඩ කළා, දස්කම් වැඩි කළා. නමුත් අපි අපේ පැරණිතම පූර්වජයා වන බලංගොඩ මානවයාගේ උරුමය අමතක කළේ නෑ. අපේ ශරීර කොටස් හඳුන්වන ඔළුව, බඩ වැනි වචනත්, අපේ වනාන්තරවල වෙසෙන සතුන් හඳුන්වන අලියා, කොටියා වැනි වචනත් ඉන්දියාවෙන් පැමිණි වචන නෙමේ. ඒවා අපේ මුතුන් මිත්තන් මේ පොළොව මතදී මුල්වරට භාවිතා කළ, අදටත් අප භාවිතා කරමින් ආරක්ෂා කරගෙන සිටින වචන. අපි මේ දිවයිනට පැමිණි අමුත්තන් නොවේ. අපි මෙහි සැබෑම හිමිකරුවන්. අපේ කතාව වසර 50,000ක් ශක්තිමත්. සෑම ජාතියක්ම විවිධ ජාන සම්මිශ්‍රණවලට මඳුන් වෙනවා. එය ඔවුන්ගේ අනන්‍යතාවය බවට පත් වෙනවා. අපේ මුතුන් මිත්තෝ විදේශ ආක්‍රමණවලට එරෙහිව දිවි පරදුවට තබා රැකගත්තේ මේ වසර දසදහස් ගණනක් පැරණි අපේ මේ උරුමයයි. වැඩිදුර දැනගැනීම සඳහා මෙම විමර්ශන මූලාශ්‍ර ඔබට පරිශීලනය කරන්න පුළුවන්.